අයිබෝවන් ඇනලිටික්ස් LK YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ මේ Microsoft Power BI වල pie and donuts charts කොහොමද use කරන්නේ කියලා. මේ වගේ charts ඔයාලට ඉතාම වැදගත් වෙයි. මම හිතන්නේ අපි හිතමු අපේ population එකක breakdown එකක් හොයාගන්න. ඒ වගේ percentages, values, ඒ වගේ දේවල් ඔයාගේ chart එකට දාගන්න අවශ්‍ය නම් ඔයගලට මේ වගේ graphs ගොඩක්ම useful වෙයි කියලා මම හිතනවා. ඉතින් අපි බලමු අපේ data set එක. මේ තමයි මගේ data set එක. මේක survey data set එකක්. මේකේ එක එක survey questions වලට answer කරපු values තියෙනවා. ඒ කියන්නේ answer කරපු responses මෙතන columns වලින් තියෙනවා. ඊට පස්සේ මේ rows වලින් පෙන්නන්නේ හැම survey එකම. ඒ කියන්නේ මේ survey එක වෙනස්, මේක survey එක වෙනස්. ඒ වගේ එක එක surveys කරපු කට්ටියගේ answers මෙහෙම column එකෙන් පෙන්නනවා. ඉතින් මට අවශ්‍ය වෙලා තියෙනවා පොඩ්ඩක් බලන්න අපේ gender breakdown එක කොහොමද කියලා. ඒ කියන්නේ අපේ survey එක කරපු කට්ටිය වැඩිම දෙනෙක් කවුද? ඒ කියන්නේ gender, ඒ කියන්නේ male කී දෙනෙක්ද, female කී දෙනෙක්ද, මොකද percentages ඒ වගේ දේවල් ඉගෙන ගන්න. ඕකට අපි pie chart එකකින් පෙන්නමු කොහොමද කරන්නේ කියලා. හරිම ලේසි. මෙන්න මෙතන pie chart එක තියෙනවා Microsoft Power BI වල. pie chart කියලා හරියටම ඒ කියන්නේ ඒක පැහැදිලිව පේනවා. ඒක හොබ කරාම pie chart කියලා ගහනවා. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට pie chart එකක් පොඩි මේ visual එකක් එනවා මෙතන. pie chart එක ඔයගොල්ලෝගේ අඳින්න. ඉතින් මම ඒක පොඩ්ඩක් ලොකු කරා ඔයගොල්ලන්ට හොඳට පේන්න. ඉතින් මම පළවෙනිම කරන්නේ මගේ tables ටික මෙතන list වෙලා තියෙනවා. ඒකක් මගේ dates table එක. ඒක මේකට අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට පස්සේ මගේ actual survey data table එක මෙන්න මෙතන තියෙනවා. ඒකෙන් මට අවශ්‍ය වෙන්නේ අවශ්‍ය වෙන variables එකක් තියෙනවා. එකක් තමයි අපේ gender එක. මොකද අපිට gender එකකින් තමයි අපිට ඕනේ අපේ pie එක dissect වෙන්න. ඉතින් මෙහෙම gender එකෙන් මම legend එක කියන section එකට මගේ gender variable එක දානවා. ඊට පස්සේ මම අනිත් එකට use කරන්නේ UID කියලා මම unique identification එක තමයි මම ඒක values එකට දැම්මම ඔයාලට count values කියලා make sure කරන්න. මේක unique නම් count and distinct count කියන දේ එකම වෙන්න ඕනේ. හැබැයි ඔයාගේ මේ ඔයා use කරන variable එක unique නැත්නම් ඔයා distinct count කියන එකට use කරන එක count කියලා විතරක් use කරන්න. එතකොට හැම row එකම count වෙනවා. හැබැයි මම හිතන්නේ ඕන data set එකත් එක්ක වැඩ කරනකොට ඔයගොල්ලෝ unique identification එකක් දාගන්න එක ඉතාම වැදගත්. මම වීඩියෝ එකක් කරලා තියෙනවා කොහොමද එක data set එක unique identification එකක් නැත්නම් කොහොමද unique identification එකක් දාගන්නේ කියලා. ඒක මම මේ වීඩියෝ එකේ ඒ කියන්නේ මම ඉස්සර වීඩියෝ එක කරා. ඒ වීඩියෝ එකේ index කියන වීඩියෝ එක ඔක. ඒකේ මම මේ UID එක දාගත්ත හැටි ඔයගලට පෙන්නුවා. ඉතින් දැන් ඔයගලට පේනවා ඇති මගේ pie chart එකේ මෙහෙම ලස්සනට මේ already ඒ කියන්නේ මේවා වෙලා තියෙනවා. ඉතින් ඔයගලට පේනවා ඇති මෙතන male කියන එක තමයි වැඩියෙන්ම. ඊට පස්සේ females, ඊට පස්සේ අනිත් sections තුනක් තියෙනවා. ඒ තුන පොඩ තියෙනවා. ඉතින් දැන් මේ වගේ visual එකක් පොඩක් format කරන විදිහත් මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නම්. ඔයාලට පුළුවන් මේ title එක පොඩක් වෙනස් කරගෙන distribution of gender respondents වගේ surveys. Actually volume of surveys agenda කියලා එහෙම දාමු. ඊට පස්සේ කොනකට පොඩක් ඉස්සරහට අරගෙන ඒකට පොඩි font color එක වෙනස් කරන්න පුළුවන්, background color එක වෙනස් කරන්න පුළුවන්. ඒක විදිහට ඕගොල්ලෝ ආස විදිහට මේක format කරගන්න පුළුවන්. එතකොට මේක මම හිතන්නේ ඕන මේ කියන්නේ පොඩි කරන්න පුළුවන්, ලොකු කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට අවශ්‍ය විදිහට මේක සකස ගන්න පුළුවන්. ඒ වගේම මම කැමති දෙයක් තමයි මේකේ ඔයගොල්ලෝ colors වලට ඔයගොල්ලෝගේ team එකට මේ colors යන්නේ නැත්නම් ඔයගොල්ලන්ට colors වෙනස් කරගන්න පුළුවන්. එක විදිහ දේවල් ඔයගොල්ලන්ට මේකෙන් කරගන්න පුළුවන්. ඉතින් ඒක ඔයගොල්ලෝගේ කැමැත්ත විදිහට කරගන්න එක දෙයක් නැහැ. ඒකෙන් ඔයගොල්ලන්ට පේනවා එක විදිහට ඔයගොල්ලෝ colors වෙනස් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ details label එක මේක තමයි details label එක. ඒක වෙනස් කර ගන්නත් පුළුවන්. ඔයගොල්ලන්ට ඕන නම් පුළුවන් මුළු ඔක්කොම
all දැම්මහම ඔයාලට මේකේ පේනවා හොඳට පැහැදිලිව මොකද්ද මේක refer වෙන මේ pie section එකෙන් පෙන්නන්නේ male කියන එක කියලා හොඳට පෙන්නනවා. ඔයාලට ඒ data labels වල colors වෙනස් කරන්න පුළුවන්. ඒකේ තියෙන units වෙනස් කරන්න පුළුවන්. දැන් මේකේ තියෙන thousands වල ඉන්නේ. මම නම් මේක වෙනස් කරනවා none. එතකොට ඔයාලට පුළුවන් actual value එක මේකෙන් පෙන්නන්න. ඊට පස්සේ value එකට decimal places තියෙනවා නම් ඒක වෙනස් කරන්න පුළුවන්. auto තිබ්බහම count කරනම් usually whole number ගන්න ඒක ඕනේ. හැබැයි percentage එකේ decimal places ඕනේ නැත්නම් ඔයාලට ඒක අඩු කරගන්න පුළුවන් 0 වලට. ඒ විදිහට එක විදිහට ඔයාලට මේක පොඩ්ඩක් වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ මේ විදිහට බෝඩ් එකක් ඕනනම් දාන්න පුළුවන්, shadow දාන්න පුළුවන්. shadow එකක් දැම්මහම ඔයාලට පේනවා මේකේ පොඩි shadow එකක් වැටලා තියෙනවා කියලා. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට අවශ්‍ය විදිහට ඔයගොල්ලගේ pie chart එක ලස්සන කරගන්න පුළුවන්. මේකෙන් ඔයගොල්ලන්ට පේනවා ලොකු දෙයක් කියවෙනවා, right? ලොකු දෙයක් මේකෙන් සඳහන් වෙනවා. ඒ නිසා මම හිතන්නේ graphs කියන දේ, ඒ කියන්නේ හරියට chart එකක් හදනවා නම් ඒකෙන් ගොඩක් දෙයක් ඔයාගේ தත්ත්වය ගැන ඔයගලට කියන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම ඔයගලට පෙන්නනවා කොහොමද මේක ඩෝනට් එකක් කරගන්නේ කියලා. ඒක හරියම ලේසි ඇත්තටම. අපි වෙන page එකක කරමු ඩෝනට් එකක්. මම ඩෝනට් එකට පෙන්නන්නම් අපේ කොච්චරක් අපේ respondents ලගේ employment status. ඒ කියන්නේ අපේ කොච්චරක් respondents ලා full time workers ලාද, කොච්චරක් කට්ටිය unemployed ද, කොච්චරක් කට්ටිය unemployed looking for work, ඒ වගේ විස්තර අපිට කරන්න පුළුවන් donut chart එක. donut chart and pie chart අතර ලොකු වෙනසක් නැහැ technically. ඒ කියන්නේ technically කිව්වොත් අපිට අවශ්‍ය දත්වය පෙන්වන්න වෙනසක් නැහැ. හැබැයි pie chart and donut chart එකේ වෙනස තමයි ඒක visually වෙනස්. පොඩ්ඩක් වෙනස්. ඒක සමහර වෙලාවට visually වෙනස් වුණාවත් හොඳයි. මොකෝ අපි දන්නවා කොච්චරක් story එකක ගොඩක් information තිබ්බත් අපේ ඇහැට පේන information කොච්චරක් ඉක්මනට අපේ ඔළුවට යනවාද කියන එකක් matter වෙනවා. ඒ matter වෙන එක story telling. ඒ කියන්නේ data science වල story telling කියන component එකක් වෙනම තියෙනවා. ඒකෙන් පෙන්නන්නේ කොහොමද අපි දත්වය හරියට present කරන්නේ කියලා. ඒකට තව උපකාරය තමයි variation එකෙන් තමයි අපේ pie එකෙන්ම තමයි pie එකෙන් කියන දේ තමයි donut එකෙන් කියන්නේ. හැබැයි ඒ දෙකේ variation එක, ඒ කියන්නේ ඒ දෙකේ ඒ visually variation තියෙනවනේ මේ shapes වල. ඒකෙනුත් ලොකු දෙයක් add වෙනවා report එකට. ඒකෙන් ලොකු දෙයක් ඒ කියන්නේ ඒක අපිට measure කරන්න බැරි වුණාට පොඩ්ඩක් ඒක data එකත් එක්ක බලනකොට අපි හිතන්නේ පොඩ්ඩක් contradicting, right? measure කරන්න බෑ. හැබැයි visually ඒක appealing. ඒ නිසා donut graphs උත් use කරන්න කියලා මම ඔයාලට strongly recommend කරනවා. මේක තමයි donut graph එකේ මේක. ඒක right next to ඒ කියන්නේ ඒක තියෙන්නේ මේ pie chart එකේ එහා පැත්තේ. ඉතින් ඕකෙන් අපි පෙන්නන්න ඕනේ අපේ UID එකෙන්ම තමයි අපි values count කරන්නේ. ඔයගොල්ලෝ පේන වෙති 16000 ටත් වැඩියෙන් අපේ responses තියෙනවා. අපි ඒකෙන් employment type කියන එක තමයි අපිට අවශ්‍ය මේ අපේ employment status නේ. ඒක අපි legend එකට දැම්මහම ඔයාලා දැන් පේනවා කොහොමද එක employment statuses වල distribution එක. දැන් මේ විදිහට අපිට ගොඩක් information මේකෙන් ගන්නත් පුළුවන්. අපේ ගොඩක් respondents ලා employed full time, right? ඊට පස්සේ තව bucket එකක් ඉන්නවා not employed but looking for work. පොඩි bucket එකක් ඉන්නවා retired, ඒ වගේ එක buckets තියෙනවා, right? ඉතින් මේකත් අපිට පුළුවන් පොඩ්ඩක් වෙනස් විදිහට කරන්න. ඒකත් ඕනනම් ඔයාලට වෙන font color එකක් දාන්න පුළුවන්. ඒක පොඩ්ඩක් එහාට මෙහාට move කරන්න පුළුවන්. මේකත් අපිට ඕනනම් අපේ legend එක වෙනස් කරන්න පුළුවන්. මම ඒක මුලින් එකේ පෙන්නුවේ නැහැ. ඔයාලට හැබැයි පොඩ්ඩක් මේ legend එක තියෙන විදිහ වෙනස් කරන්න පුළුවන්. ඒක තියෙන position එක වෙනස් කරන්නත් පුළුවන්. ඔයාලට bottom center එකේ දාන්න ඕන නම් මෙහෙම දාන්න පුළුවන්. ඊට පස්සේ එහෙම නැත්නම් මම හිතන්නේ right center එකේ දැම්මොත් මෙන්න මෙතන පැටර්නවා. ඉතින් ඒ විදිහට ඔයාලට එක විදිහට මේක වෙනස් කරන්න පුළුවන්. ඔයාගේ data labels, data colors වෙනස් කරන්න පුළුවන් ඕනනම්. නැත්නම් detail labels වල මම කැමති all details දාන්න. එතකොට ඔයාලට legend එක ගොඩක් prefer වෙන්න ඕනේ නැහැ. ඔයාලට ඕන එතකොට legend එක අයින් කරලා දාන්නත් පුළුවන්. හැමදේම මෙතන තියෙනවා නම්. ඉතින් ඒකත්
හරිම යූස්ෆුල් දෙයක්. හැබැයි මම හිතනවා දැන් මේකෙම මේකට ඩාටා ලේබල් එක ගන්න හැන්නේ මොකද පොඩි වැඩි හින්දා. ඒ නිසා ඕගොල්ලෝ සමහර වෙලාවට හොඳයි මේ ලෙජන්ඩ් එකක් තියෙන එක. හැබැයි ඉතින් මේකත් පොඩ්ඩක් වඩ වෙනස් කරගන්න පුළුවන් ඕගොල්ලන්ට අවශ්‍ය විදිහට. ඉතින් මම හිතනවා මේක ඔයගොල්ලන්ට ඉතාම වැදගත් වීඩියෝ එකක් වෙන්න පුළුවන්. ඕගොල්ලගේ reports enhance කරන්න. ඕගොල්ලගේ reports visually pleasing වෙන. ඒ වගේම ඕගොල්ලගේ reports වල variability එකක් successful story එකක් කියන්න ඕගොල්ලගේ data ගැන මම හිතන්නේ මේක ඉතාම වැදගත් වෙයි කියලා. pie charts, donut charts use කරන්න. බය වෙන්න එපා. ඒව වලින් කියවෙන්නේ පොඩි ස්ටෝරි එකක් වුණාට, ඒ කියන්නේ ලොකු දෙයක් නැති වුණාට මම හිතන්නේ ගොඩක් උඩ මැනේජ්මන්ට් වලට මේකෙන් ලොකු දෙයක් කියවෙනවා. right? මොකද මේකෙන් සිම්පල් වුණාට ලොකු දෙයක් කියවෙනවා. ඒ නිසා ඔයගොල්ලෝ ඒක ගැන ටිකක් හිතන්න. ඒ කියන්නේ ඒව යූස් කරන්න හරියට හැම දෙයකම යූස් කරන්න එපා. ඒ කියන්නේ මේ variables වලට ගොඩාක් දේවල් තියෙනවා නම් ඒවට යූස් කරන්න එපා. හැබැයි ඔයගොල්ලන්ට හරි දෙයට යූස් කරන්න. එතකොට මේකෙන් ලොකු දෙයක් වෙනවා. එහෙනම් මම හිතන්නේ මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ගොඩක් ඕගොල්ලන්ට මොන හරි ගෙනියන්න පුළුවන් කියලා මම හිතනවා. එහෙනම් තව වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.